ආයුබෝවන් ඔයාලා හැමෝටම ගමේකා YouTube channel එකට සුපුරුදු පරිදි ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් එදිනෙදා වැඩ කරන අපේ ගෘහණියන්ටත් ඒ වගේම සොයන් රැකියාවක් කරන්න බලාපොරොත්තුෙන් ඉන්න හැමෝටමත් ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි මම අදාරගෙන ආවේ. එදිනෙදා උයන පිහන වෙලාවට ගොරක කියලා කියන්නේ නැතුවම බැරි දෙයක් කියලා අපි හැමෝම දන්න කාරණාවක්නේ. මේ ගොරකවල නියම රසය ගන්න නම් ගොරක අඹරලා ක්‍රීම් තත්වයට පත් කරලා ගන්න ඕන. ගොඩක් අය මේ ගොරක ක්‍රීම් ලොකු මුදලක් දීලා වෙළඳ පොලෙන් තමයි ගන්න හුරු වෙලා ඉන්නේ. ඉතින් මම අද කියලා දෙනවා ගොරක ක්‍රීම් ගෙදරම හදාගන්නේ කොහොමද කියලා. මේ ක්‍රමය ඔයාලට ගොඩක් ලාභදායක වගේම ගොඩක් සෞඛ්‍ය ආරක්ෂිතයි. අනික වැඩි කාලයක් නරක නොවි තියාගන්න පුළුවන් නිසා ගොරක ලාභ කාලට මේ විදිහට අඹරලා අපිට සෑහෙන කාලයක් ප්‍රයෝජනෙට ගන්න තියාගන්න පුළුවන්. එහෙමනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මේ සඳහා මුලින්ම ප්‍රධාන වශයෙන් අපිට අවශ්‍ය වෙනවා වියලි ගොරක කිලෝ එකක් මම මෙතන අරගෙන තියෙනවා. මෙන්න මේ විදිහට ගොඩක් කළු පැහැති හොඳට වේලුණු ගොරක තමයි මම මෙතන අරගත්තේ. ඉතින් මුලින්ම අවශ්‍ය ප්‍රමාණයේ භාජනයක් තෝරගෙන මේ ගොරක ටික ඒකට දාලා ඊට පස්සේ අපි මේකට සම්පූර්ණ වතුර පුරවා ගැනීමට අවශ්‍ය වෙනවා. මේක හොඳට පොඟවා ගන්න. සාමාන්‍යයෙන් ඔයාලට පුළුවන් මේක රැයට වගේ ගොරක භාජනයට දාලා වතුර පුරවලා එළි වෙනකන් තිබුණා නම් ගොඩක් හොඳයි. ගොඩක් ගොරක හොඳට පෙඟිලා අපිට මේ වතුර ටික අයින් කරලා පිරිසිදු කරලා ගොරක ටික ගන්න පුළුවන්. ඔන්න ඉතින් ඒ විදිහට ගොරක ටික එළි වෙනකන් පෙඟුණාට පස්සේ මේ විදිහට ගොරක ටික අතින් පිරිමදින ගමන් අපිට වෙන භාජනයකට දාගන්න පුළුවන්. ඒකට හේතුව තමයි යාළුවනේ අපිට මේ ගොරක වේලන්නේ අපේ ගොවීන් ඉතාමත් අඩු පහසුකම් යටතේ. ඉතින් ඒ වේලනකොට යම්කිසි හේතුවකින් මේකට වැලි මිශ්‍ර වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒවා මේකේ තියෙන අපද්‍රව්‍ය සියල්ල අයින් වෙලා යන විදිහට හොඳට අපිට මේ වගේ සුදුසු භාජනයකට දාගන්න පුළුවන්. ඉතින් ඒ ගන්න භාජනය මැටි හට්ටියක් නම් වඩාත්ම හොඳයි. ඉතින් මං අද මේ ගත්ත ගොරක ප්‍රමාණයත් එක්ක මේ තරම් ලොකු මැටි භාජනයක් නැති නිසා මම ඒ වෙනුවට මෙන්න මේ භාජනය තමයි තෝරගත්තේ. ඊට පස්සේ අපි මේ ගොරක භාජනය මෙන්න මේ විදිහට ලිපෙන් තියාගන්නවා. තියාගෙන ඉවර වෙලා ගොරක හොඳින් වැසෙන විදිහට වතුර පුරව ගන්න අවශ්‍ය වෙනවා මේ තාච්චියට. ඒ විදිහට තාච්චියට වතුර පුරවලා ලිපේ ගින්දර මම වැඩි කරගන්නවා. ඒත් එක්කම කියන්න ඕන මම මේ ගොරක කිලෝ එකකින් නිසා හදන්නේ මම මේකට ලුණු ග්‍රෑම් 150ක් එකතු කරනවා. ඉතින් අපි මේ ලුණු එකතු කරන එකෙන් බලාපොරොත්තු වෙන්නේ අපි හදන මේ ගොරක ක්‍රීම් එක නරක් නොවි වැඩි කාලයක් තියාගන්න. මොකද ලුණු කියන්නේ හොඳ විස බීජනාශකයක් කියලා ඔයාලා හැමෝම දන්න කාරණාවක්නේ. ඉතින් දැන් පැය භාගයක් විතර වගේ ගත වුණා. මෙන්න මේ විදිහට හැන්දක් ආධාර කරගෙන සැරින් සැරේ අපිට මෙන්න මේ විදිහට කවලම් කරගන්න පුළුවන්. කොහොම වුණත් අපිට පැය දෙකක් විතර වගේ මේ ගොරක ටික හොඳින් තම්බා ගැනීමට අවශ්‍ය වෙනවා. ඒ විදිහට අපිට අවශ්‍ය ප්‍රමාණයට ගොරක ටික තැම්බිලා ඉවරුණාම අපිට බලා ගන්න පුළුවන් අපේ මේ වතුර මට්ටමත් ටික ටික පහළට ගිහිල්ලා ගොරක ටික විතරක් අපිට පේන මට්ටමක් එනවා. ඔන්න දැන් නම් පැය දෙකකට ආසන්න වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ වතුර මට්ටමත් ගොඩා පල්ලෙහාට ගිහිල්ලා යට විතරක් වතුර ටික පාට වෙනස් වෙලා ටිකක් දුඹුරු පාට වගේ වතුර ඉස්ම තියෙන මට්ටමක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක තව විනාඩි 5කින් විතර වගේ අපිට බා ගන්න පුළුවන්. හරි. ඔන්න දැන් නම් අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක තැම්බිලා වතුරත් ගොඩක් හිඳලා තියෙන්නේ. වතුර සම්පූර්ණයෙන්ම හිඳෙන්න අවශ්‍ය නැහැ. ඊට කලින් මේක මෙන්න මේ විදිහට බා ගන්න ඕන. දැන් අපිට මේකට කරන්න තියෙන එකම දෙක දෙයයි මේක හිමීට මෙන්න මේ විදිහට නිවෙන්න හරින්න ඕන. අපිට මේ තාච්චියෙන් මම තාච්චියක් භාවිතා කරපු නිසා මේක මෙන්න මේ වගේ මැටි හට්ටියකට දාගත්තා. ඒක දාලා ඉවර වෙලා අපිට මේ හට්ටියේ තියෙන ගොරක ටික හිමීට නිවෙන්නට තබන්න ඕන.
ඉතින් ඒ විදිහට සම්පූර්ණයෙන්ම මේක නිවුනට පස්සේ අපිට බ්ලෙන්ඩර් එකක් ආධාර කරගෙන මේ ගොරක ටික ටික දාලා අපිට මෙන්න මේ විදිහට අඹර ගන්න පුළුවන්. ඉතින් මේක අපි රැයක් එළි වෙනකන් වතුරේ පොඟෝලා ඒ වගේම පැය දෙකක් විතර වගේ හොඳින් තම්බලා අරගෙන තියෙන නිසා ඉතින් අතින් උනත් පොඩි කරගන්න පුළුවන් මට්ටමට මේ ගොරක ටික ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක නිසා ගොඩක් පහසුවෙන්ම මේ ගොරක ක්‍රීම් එක අපිට හදා ගැනීමට හැකි වෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ බලන්න ඉතාමත් සියුම්ව මේ ගොරක ටික හැබරිලා තියෙනවා. ඉතින් මේ විදිහට අපි තම්බගත්ත ගොරක සියල්ලම අපිට සම්පූර්ණම අඹර ගන්න පුළුවන්. ඒත් එක්කම ඒකේ තියෙන වතුරවත් විසි කරන්න එපා. ඒ වතුරත් මේකට එකතු කරලා තමයි අඹරන්න ඕන. ඔන්න දැන් සම්පූර්ණම අඹරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේක ආරක්ෂිතව මේක භාජනයකට දාලා හුලං වදින්න නැති විදිහට මේක අසුරා තබන්න. ඉතින් ඒ කොහොමද කියලා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මේ සඳහා මම භාවිතා කරන්නේ ඉවත් කරන ලද ටොපි බෝතල් 3ක්. ඉතින් ඒක හොඳට හොදලා වියලලා තමයි මේ සඳහා අරගත්තේ. අපි හැන්දක් ආධාර කරගෙන මෙන්න මේ විදිහට අපිට මේ ටොපි බෝතල් වලට දාගන්නවා. විශේෂයෙන්ම කියන්න ඕන මේකට ටොපි බෝතල්ම ගත්ත හේතුව තමයි අපිට නැත්තම් අයිස්ක්‍රීම් කප් එකක් වගේ වුණත් කෙනෙක්ට මේක ගන්න පුළුවන්. නමුත් අර කට පුංචි ටොපි බෝතලයක් ගැනීමේ වාසිය තමයි අපි මේක ඇරලා ගොරක ක්‍රීම් ටිකක් එළියට ගන්නකොට ඉතාමත් සුළු ප්‍රමාණයක් තමයි වාතයට මුදා හැරෙන්නේ. ඉතින් ඒක අපේ මේ ගොරක ක්‍රීම් එක ගොඩක් කාලයක් නරක් නොවි පවත්වා ගන්න අපිට හේතු වෙනවා. ඉතින් අන්නේ ඒ නිසා තමයි මම ටොපි බෝතලයක් මේකට යොදාගත්තේ. ඒත් එක්ක තමයි අපිට මේ වගේ ටිකක් පිරෙවුවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට පොඩ්ඩක් බිම ඇනලා අපිට මේක හොඳට කම්පැක්ට් කරගන්න පුළුවන්, තද කරගන්න පුළුවන්. ඒ තද කර ගැනීමේදී අපිට මේකේ තියෙන වාතය සම්පූර්ණයෙන් එළියට ගොඩක් දුරට අපිට අයින් කරගන්න පුළුවන්. ඒ අයින් කරගත්තට පස්සේ අපිට ඒකත් ගොඩක් කාලයක් මේක නරක් නොවි තියාගන්න වැදගත් වෙනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම මේ විදිහට ඉවරුනාට පස්සේ අපිට හැන්ද ආධාර කරගෙන අපිට හැන්දේ මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරවලා මේක පොඩ්ඩක් තලන්න. තරලා මේ වගේ උඩ ලෙවල් කරගන්න. එතකොට අපිට මේකේ වැඩ ඉවරයි. ඉතින් ඊට පස්සේ අපිට මේක එවලෙම අපිට පියනක් ආධාර කරගෙන මෙන්න මේ විදිහට තද කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහටම අනිත් බෝතල් දෙකත් පුරවා ගන්න පුළුවන්. ඉතින් මම ඕගොල්ලොන්ට මේ එක බෝතලයක බර මැනලා පෙන්නන්නම්. එතකොට ඕගොල්ලොන්ට යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන් අපිට මේ 1 කිලෝ එකකින් ගොරක ක්‍රීම් කොච්චර ප්‍රමාණයක් හදන්න පුළුවන් වේද කියලා. ඕගොල්ලන්ට පේනවා ඇති බෝතලයට හරියටම කිලෝ එකක් අහු වෙනවා. මේ වගේ කිලෝ එකේ බෝතල් 3ක් අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම එකින් එක කිව්වේ ඕගොල්ලොන්ට සොයන් රැකියාවක් විදියට උනත් මේ දේ කරගෙන යන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝ එක බලලා ඔයාලා යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම ඔබේ හිතවතෙටත් මේ දේ කියන්න අමතක කරන්න එපා. ඉතින් එහෙම නොවුනොත් අපිට මේ රටේ තියෙන ආර්ථික තත්ත්වය ජය ගන්න ගොඩක් අපහසු වෙයි. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක බලලා හරි කෙනෙක්ට ආදායමක් උපයා ගන්න අවස්ථාව ලැබෙනවා නම් අන්න ඒක තමයි අපේ එකම බලාපොරොත්තුව. එහෙමනම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.